හිටරිනුවෙන් අද දවස අයිබෝවන් තවත් සුපුරුදු දවසක හමුවීමක් හෙට වෙනුවෙන් අද දවස අපේ කතා බහ ආරම්භ කරන්නයි මේ සූදානම ඔබ දන්නවා ගිනි පෙළෙල්ලෙන් බැටකාපු මිනිස්සයා කණාමැදිරි එළියටත් බයයිලු දැන් වසංගත රෝග තත්ත්වයක් ලංකාව පුරා අවුරුදු කිහිපයක් තිබිලා දැන් ඒක යන්තම් කෙමෙන් කෙමෙන් පහ වෙමින් පවතින මොහොතක තවත් වසංගතයක් පිළිබඳව හාහුවක් මේ දවස්වල කතා බහට ලක් වෙනවා Monkeypox, Ematatam, Wanduru Unakela, Handun Manwa. Pasukeda, Lankavin, Asadi Teku, Artavi Matekala, Lankavi Janata Water, May Pilibada, Vedi Abadhania, Kimanatang, Vedi Bitikawak, Pananagila Tibenawa. Other than Vasia Pekatabaha, Vinkaraganatame Sudanam Vini, Mukad the Meva Monkeypox Kiani, Wanduru Unakiani Mukad, Lankavata, then Rogi Kulankavin, Vartavelatino, Metatia Tekala, Lankave, Yamkisi Abadhanamak Tieno, the Mirogi, Patirimi, May Pilibada over than. කරන්නට තමයි අපේ කතා බහ අද දවසේ වෙන්නේ මේ සඳහා අපේ විශේෂ ආරාධිතය බවට පත් වෙනවා ශ්‍රී ලංකා ප්‍රජා වෛද්‍යවරුන්ගේ සංගමේ ජ්‍යෙෂ්ඨ ලේකක අධිකාරී වෛද්‍ය නවීන්ද සොයිසා අයිබෝවන් වෛද්‍යතුමනි අයිබෝවන් වෛද්‍යතුමාගෙන් අපි පළමුවෙන්ම අහන්නට සූදානම් මොකද්ද මේ Monkeypox කියන්නේ අපි මේ රෝගය පිළිබඳව රෝගයේ මූලාරම්භය පිළිබඳව පැහැදිලි කිරීමක් කරලා කතා බහ පටන් ගමු ඔව් මම දැන් මේ ඔබ නිවැරදි කිව්වාගේ මේ රෝගීක් ලංකාවේ වාර්තා වුණාට පස්සේ මේ ගැන විශේෂ අවධානයක් යොමු කරලා තියෙනවා. ඒ වගේම විවිධ මත දුර්මත පැතිරෙමින් තියෙනවා. ඒ වගේම රෝගීෙකුට නිකන් බය හිතෙන විදිහට මේ දත්තත් එළිය දක්වමින් තියෙනවා යම් පාර්ශ්වයන් විසින්. ඒතකොට අපි ප්‍රජා වෛද්‍යවරුන්ගේ සංගමයේ හෙට තීරණය කරා නිවැරදි තත්ත්වය රටට දැනුවත් කරලා ඒ වගේම රට මේ තත්ත්වෙන් කොහොමද ගලවා ගන්න පුළුවන් සහ රටට මේ වසංගත තත්ත්වය ඇතිවීම වළක්ව ගන්න ගත යුතු ක්‍රියාමාර්ග මොනවද කියන එක ගැන කතිකාවතක් ආරම්භ කරන්න ඒකේ ප්‍රධාන අංගයක් හැටියට තමයි අපි මාධ්‍යට මේ සම්බන්ධ දැනුවත් කරා ඒ වගේම ඊයේ දවසේ අපි මේ සම්බන්ධව ජනතාව දැනුවත් කිරීමේ කතිකාවතක් පැවතුණා එතකොට මේකෙදි මේ වඳුරු වුණ කියන්නේ තවත් එක් වෛරසයකින් බෝ වෙන රෝගයක් මේ රෝගිය ගැන ගත්තොත් එහෙම මේක ඉතිහාසෙට ගියොත් 1970 විතර අප්‍රිකානු රටකින් තමයි පළවෙනි රෝගිය වාර්තා වෙලා තියෙන්නේ. එයින් පස්සේ කල්යත්ම 2003 විතර අවුරුදු වෙනකොට ඒක ඇමරිකා එක්සත් ජනපදයේත් ඊට පස්සේ යුරෝපයේත් මේක ව්‍යාප්ත වෙලා තිබුණා. නමුත් මේකේ අපිට අවදානමක් හැටියට අපි දකින කාලෙකට එන්නේ මේ 2022 ජූලි විතර ලෝක සෞඛ්‍ය සංවිධානයේ මේ රෝගී තත්ත්වය ගෝලීය වසංගතයක අවදානමක් හැටියට එවන තන ගෝලීය අවදානම් තත්ත්වයක් සම්බන්ධයෙන් ප්‍රකාශ කරපත් කරන. ඒ කියන්නේ අර තිබුණු රෝගීන් සංඛ්‍යාව නොසිතූ ආකාරයට යම් වැඩිවීමක් ලෝකෙ පුරා රටවල් වල පේන්න තිබෙච්ච නිසා. ඒ නිසා තමයි මේ සම්බන්ධයෙන් අපි මේ දැනගත්ත මොහොතේම විශේෂයෙන්ම වසංගත රෝග විද්‍යාංශය වසංගත රෝග විශේෂඥෝ ප්‍රජා වෛද්‍යවරුන්ගේ සංගමේ සමාජික සහාය විශේෂඥතාවය ප්‍රකට කරපුවා. ඒ අයත් සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් ඇතුළු කණ්ඩායම් සියලු දෙනා එකතු වෙලා අනෙකුත් විශේෂඥ කණ්ඩායම් සමග එකතු වෙලා රට මේ අනතුරුදායක තත්ත්වයෙන් ගලවගන්නේ කොහොමද කියන තැනට වැඩපිළිවෙලක් සකස් කරා. ඒ වැඩපිළිවෙල අනුව තමයි ඔබ කිව්වාගේ අපි රෝගී වාර්තා වීම ගැන අපි යම් බියක් ඇති වෙලා තියෙන වගේම අපි සතුටු වෙන්න ඕනේ මේ රෝගියා ඉතාම ඉක්මනින් අපිට වාර්තා වෙලා ඒ රෝගියාගේ ආශ්‍රිතයින් පවා නිරෝධායනය කිරීමට අපිට හැකියාව තුන එක වසංගත වේදේ හැටියට මතන්තම් ප්‍රජා වෛද්‍යවරු හැටියට සහ රටක් හැටියට ලැබු ජයග්‍රහණයක් මොකද කොවිඩ් අවදානම කාලයේ ඉතාම වෙහෙසකර ව්‍යායාමයකට පස්සේ ප්‍රජා වෛද්‍ය විශේෂඥින්ට සහ සියලුම සෞඛ්‍ය කාර්මණ්ඩලවල නැවත වතාවක් මේ අවදානමක් කිව්වහම යම්කිසි පොඩි බීතියක් රට තුළ ඇතිලා තියෙන නමුත් අපි මේ මොහොත වෙනකොට ගත යුතු ක්‍රියාමාර්ග ගනිමින් සහ ඒ අරගත ක්‍රියාමාර්ග වල ප්‍රතිඵල දක්වමින් තියෙනවා. ඔව් වෛද්‍යතුමනි දැන් මේකට මේ වඳුරු උණ කියලා කියන්නේ වඳුරන් සමග සම්බන්ධතාවයක් තියෙනවද මේකට? ඔව් ඇත්තටම මේක මුලින්ම අඳුර ගැනීමදී මේ වඳුරෙගේ ඒ තිබුණු රෝගිය හැටියට තමයි අඳුරගෙන තියෙන්නේ. ඒ වගේම වෙනත් සත්තුන්ටත් මේක ලැබෝ වෙලා තියෙන පුළුවන්. ඒ අයගෙන් හැදෙන්න පුළුවන්. නමුත් මේ වඳුරු උණ කියලා වෙලා තියෙන්නේ ඒ වඳුරෙක් හා සම්බන්ධව මේක අඳුරගත්ත නිසා. එතකොට දැන් මේක රෝග දැන් මේ අර වෛද්‍යතුමා කිව්වා මේ සම්බන්ධයෙන් මිත්‍යා මත ගොඩක් තියෙනවා ජනතාව අතරේ. දැන් එක කතාවක් තමයි මේක මේ ලිංගාශ්‍රිතව බෝ වෙන තත්වයක් කියනවා. ඊළඟට කියනවා ආයි මේ සමලිංගිකයන් අතර තමයි මේක වඩාත් ප්‍රචලිත වෙන්නේ. ඒ රෝගේ පැතිරෙන ප්‍රවණතාවය කොහොමද ඔබතුමාට පැහැදිලි කරන්න? ඔව් ඇත්තටම දැන් අපි මේ සාකච්ඡා වරඹලවද වසංගත රෝග විශේෂඥයින් පවසන්නේ
මේක බෝ වෙන්නේ බෝ වෙන්න පුළුවන් විදිය තමයි මේ මේ රෝගය හැදුනට පස්සේ අපි රෝග ලක්ෂණ හැටියට ගත්තොත් හිසරදය ඊට පස්සේ වසා ගැතිති ඉදීම උණ ගැනීම සහ හැමේ යම් ආකාරයක බිබිලි හටගෙන ඒවා අර සර්ව බුබුලු හැටියට පත් වෙලා ඒක තුවාල වුණාට පස්සේ තමයි මේ මේ රෝගයේ ලක්ෂණ හැටියට. එතකොට මේ තුවාල වල තිබෙන සික්‍රීෂන් එහෙම නැත්නම් ශ්‍රාවයන් හෝ ඊටමතර අපි කියන අර කටේ ඇතුලේ නම් එහෙම නැත්නම් ප්‍රජනන පද්ධතියේ ඒ ශ්ලේෂ්මල පටලයන් තුවාල වෙලත් මේ රෝගයේ එම ශ්‍රාවයන් ගෑවීම මගිනුත් මේ රෝග තත්ත්වය ඇති වෙන පුළුවන්. ඒතකොට ශ්වසන මාර්ගයේ තිබෙන තරලයන් මගිනුත් මේ රෝගී තත්ත්වයන් තව කෙනෙක් සමග ඩිරෙක්ට් කියන්නේ කෙලින්ම ගැටීම මගින් මේ රෝග තත්ත්වය තව කෙනෙකුට ප්‍රචාරණය වෙන්න පුළුවන්. ඒතකොට මේ තියෙන කාරණේ තුළ තමයි ඔබ ඔය අහන. ඒතකොට මේ ඔබට තියෙන එහෙම තත්ත්වයකට බෝ වෙන්න නම් ඉතාම සමීප ඇසුරක් තියෙන්න ඕන. ඒතකොට ගෙදර පවුලේ උදවිය. දැන් මේක ඇදෙන්න පුළුවන්. මොකද එක්කෙනෙක්ා අතර ගෑවෙනවා, පොඩි දරුවන් වඩා ගන්න, එහෙම නැත්නම් ගෙදර ඇත්ත එක සිප වෙනද ගැනීම කරන ඒ අවස්ථාවලදී වෙන්න පුළුවන්. ඒ වගේම මේ ප්‍රජනන අවයවවලත් මේක අර මේ මේ ඒ පටලවල තුවාල ඇති වෙලා ඒ ශ්‍රාවෙන් මගින් මේක බෝ වෙන්න පුළුවන් නිසා ලිංගික ක්‍රියාවලිය හරහා මේක බෝ වෙන්න පුළුවන්. එතකොට ඒ වගේම අපි අඳුරගෙන තියෙනවා මේ අඳුරගත් ආසාදිතින්ගේ සැලකිතු ප්‍රතිශතයක් මේ ලිංගික ක්‍රියාකාරකම් සහ ඒ සමලිංගික තත්ත්වයන් නිසා බෝ වෙලා තියෙනවා. හැබැයි ඒකම නෙමෙයි, ඒ කියන්නේ ඒක එක ක්‍රමවේදයක් තමයි අර අර තුවාල හරහා තියෙන ශ්‍රාවයන් මේ වෙන්න පුළුවන්. එතකොට ඒ වගේම කෙළබිනිති වලින් පවා මේ රෝගේ බෝ වෙන්න පුළුවන්. හැබැයි අපි කියන අර කොවිඩ් වගේ නෙමෙයි, කොවිඩ් වල ඉතාලම ළඟින් හිටපු ඉතා පොඩි වෙලාවකදී කොවිඩ් රෝගේ බෝ වෙන්න පුළුවන්. හැබැයි මේකෙදි දීර්ඝකාලීන ගැටීමක් එහෙම නැත්නම් නිරාවරණය වීමක් අවශ්‍යයි කියන එක. ඒ නිසා ඔබ කියපු අර කාරණේ සම්පූර්ණයෙන්ම මේක ලිංගික ක්‍රියාවලිය නිසාම සිද්ධ වෙනවා කියන කාරණේ නිවැරදි නෑ. නමුත් එම ක්‍රියාවලිය හරහා රෝග ආසාදිතයක සමගම ලිංගික ක්‍රියාවලියක නිරත වුණොත් එකක් තමයි ඔබ දන්නවා හැම ගැටෙන්නත් පුළුවන්. ඒ නිසා ලිංගික අවයව ගැටීම නිසා මේ රෝගී තත්ත්වය ඇති වෙන්න පුළුවන්. දැන් වෛද්‍යතුමනි, අපිට දැන් මේ පළවෙනි රෝගියාව හඳුනා ගන්නට ලැබෙන්නේ ඩුබායි වල ඉඳන්. එතකොට දැන් මේ විදිහට විදේශ රටවලින් ලංකාවට එන සංචාරකීන් දිනෙන් දින වැඩි වෙනවා. ඉතින් මේ හරහා රජය හෝ සමග එකතු වෙලා දැන් අපි දන්නවා කොවිඩ් නම් යම්කිසි පරීක්ෂණයකට ලක් කරනවා මේ ගුවන්තොටුපළේදී. මේ වගේ ක්‍රමවේදයක් ක්‍රියාත්මක කරන්නට සූදානමක් තියෙනවද? ඔව්, දැන් සාමාන්‍යයෙන් මහජන සෞඛ්‍ය පිළිබඳ ක්‍රියාවලියද අපි බලන්නේ රෝගී තිබෙන අවධානමයි, රෝගී අඳුර ගන්න තියෙන හැකියාවයි, ඒ සියලුම පද්ධතිය රටේ පවතින සෞඛ්‍ය පද්ධතියත් එක්ක කොහොමද ගලපලා මේ ක්‍රියාවලිය කරන්න කියලා. ඒතර ඔබ කිව්වාගේ අපි කොවිඩ් වලදී කරේ PCR එකක් කරනවා. ඒතර මේකෙදිත් PCR පරීක්ෂණයකින් අඳුර ගැනීම හැකියාවකුත් තියෙනවා. ඒ වගේම මේකෙදි කරන්න ඕන දේ තමයි මුලින්ම අපිට දැනුවත් කරන්න පුළුවන් මේ විදේශගතව ලංකාවට පැමිණෙන අයට එම රෝග ලක්ෂණ තියෙන අයව අපිට self declaration එකක් කරන්න යොමු කරන්න පුළුවන්. එතකොට ඒ self declaration එක කරාම ඒ අයව අපිට පරීක්ෂණයට ලක් කරන්න පුළුවන්. ඒ වගේම ඔවුන්ගේ ආශ්‍රිතයින් ඔබ පරීක්ෂණයට ලක් කරන්න පුළුවන්. ඒසෝ ඒ සදා වැඩපිළිවෙළක් ගුවන්තොටුපළේ සෞඛ්‍ය වෛද්‍ය දාරිකාරයලක් තියෙනවා. ඒ අපේ ප්‍රජා වෛද්‍ය වේදී පිළිබඳ විශේෂඥ වෛද්‍යවරයෙක් ඉන්නවා. එතකොට ඒ අය ඒ සම්බන්ධව ක්‍රියාවලියක් ආරම්භ කරලා තියෙනවා. ඒ වගේම රටට ආවට පස්සේ මොකද මේකේ incubation period එක සාමාන්‍යයෙන් දවස් 5ක ඉඳන් දවස් 21ක් විතර වෙනකම් වෙනස් වෙන්න පුළුවන්. එතකොට කියන්නේ අර රෝගී බෝ කිරීමේ හැකියාවකුත් තියෙනවා. එතකොට රෝගී බෝ කරද්දී මේ රෝගී බෝ කරන්න හේතු වෙන පුළුවන්. එතකොට විදේශගත වෙලා ලංකාවට ඇවිල්ලා මාසෙක හෝ සති 6ක විතර කාලයක් ඇතුළත යම් කෙනෙකුට මෙවැනි රෝග ලක්ෂණ දකින්න තියෙනවා නම් ඔහු වෛද්‍ය උපදෙස් ලබා ගැනීම තමයි යෝග්‍ය වෙන්නේ. ඒ වගේම විදේශගතව පැමිණි කෙනෙක් එක්ක සමීප ඇසුරක් තිබුණු කෙනෙක්. එහෙම නැත්නම් ගෙදර අය එවැනි රෝග ලක්ෂණයන් ආවොත් මේක ගිහිල්ලා වෛද්‍යවරයෙකුගේ උපදෙස් ලබා ගැනීම තමයි කරන්න පුළුවන්. මේකෙදි පැටලෙන කාරණේ තමයි මේ හා සමාන රෝග ලක්ෂණ තියෙන අර අපි කියනවා මේ ෆුට් මවුත් මේ අල්සර් ඩිසීස් එක. එතකොට ඒකත් එක මේක පැටලෙන්න පුළුවන්. ඒ වගේම පැපොල රෝගය හැදිච්ච ඇත්තක මේ පැටලෙන්න පුළුවන්. එතකොට හොඳම දේ තමයි ඒක ගැන හිත හිතේ ඉන්නවට වඩා ඔබ ගිහිල්ලා තමන්ගේ වෛද්‍යවරයාට පෙන්නලා මේක සම්බන්ධයෙන් උපදෙසක් ගන්න එක. එතකොට ඒ හරහා පුළුවන් අපිට මේ රෝගීන්ව අඳුර ගන්නත්, ඒ රෝගීන් අඳුරගෙන අවශ්‍යව ප්‍රතිකාර සඳහා අනෙක් අයව අවශ්‍ය කරන නිරෝධායන තත්ත්වයන් යටතේ පත් කරන්න පුළුවන්. මොකද මේකෙදි ඒ කියන්නේ කිසි කෙනෙක් බය වෙන්න ඕනේ නැහැ. මොකද මේ රෝගයේ බොහොමයක් විශාල ප්‍රතිශතයක් කිසිම සංකූලතාවයක් නැතුව නිකම්ම හොඳ වෙනවා. ඔබ දන්නවා දැන් අපි පැපොල රෝගය හැදුනොත් ගෙදර පෙළ ඇවිල්ලාම යා නිකම්ම හොඳ. හැබැයි සමහර කුඩා දරුවන්ට එහෙම නැත්නම් ගර්භණී මාතාවන්ට වගේම ප්‍රතිශක්ති කරන අඩු පිරිස් වලට මේක සංකූලතාවය තියෙන පුළුවන්. ඒතකොට
යම් ප්‍රමාණයකට සංකෘතය තියලා තමන්ගේ ජීවිත අවදානමකට යන්න පුළුවන්. ඒ නිසා තමයි අපි කියන්නේ මුලින්ම අඳුරගෙන ඒ අයව අවශ්‍ය ක්‍රියාවලියට යොමු කරොත් අපිට හැකියාව තියෙනවා මේ රෝගය රටේ ව්‍යාප්ති වීම වළක්ව ගන්න. ඔව් දැන් ජාත්‍යන්තරව ගත්තොත් වෛද්‍යතුමනි කොහොමද දැන් අපි පහුගිය කාලේ දැක්ක ඉන්දියාවෙන්නුත් මේ රෝගීන් වාර්තා වෙනවා. මේ වෙනකොට ඒ රෝග ව්‍යාප්තිය පාලනය කරලා තියෙනවද ජාත්‍යන්තර වශයෙන්? ඔව් ඇත්තටම අපි ජාත්‍යන්තර වශයෙන් ගත්තොත් මේ මොහොත වෙනකොට රෝගීන් වැඩි වීම අඩු වෙලා තියෙනවා. එතන යම් ප්‍රමාණයක පාලනයකට නතු වෙලා තියෙනවා. හැබැයි මේ පාලනයකට නතු වීම දිගටම පවත්වා ගැනීම වැදගත්. මොකද ඒ අඩු වීමෙන් අදහස් වෙන්නේ එක මොහොතක වැඩි වෙන්න බෑ කියන එක. මොකද අපි නිරන්තරයෙන්ම මේ රෝගීන්ව රෝගියාව හඳුනා ගැනීමත් රෝගියාගේ ආශ්‍රිතින්ව හඳුනා ගැනීමත් හරහා තමයි අපිට මේක ව්‍යාප්තිය වළක්වන්න පුළුවන්. මොකද අපි එක රටක අඩු වෙන නිසා අනෙක් රටේ දිගටම අඩුයි කියලා බලාපොරොත්තු වෙන්න බෑ. ඒ රටේ තියෙන මොකද අපිට හොඳ මාජන සෞඛ්‍ය පද්ධතියක් තියෙනවා. අපිට අපේ පවුල් සෞඛ්‍ය සේවා නිලධාරිනියක ඉඳලා මාජන සෞඛ්‍ය පරීක්ෂකතුමාගේ ඉඳලා ඊට පස්සේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරිවරයා දක්වා තියෙන ඒ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරිතුමා දක්වා තිබෙන අපිට විශාල වෙච්ච යටිතල පද්ධතියක් තියෙනවා. ඒ නිසා අපිට පුළුවන් ඉතාම ඉක්මනින් මේ ක්‍රියාවලිය නතු කරගන්න. හැබැයි ඒ සඳහා මහජන සහයත් අවශ්‍යයි. ඒ නිසා ගෝලීය වශයෙන් යම් අඩුවක් පේන්න තියෙනවා. නමුත් ඒක තාම පාලනය කරලා අවසන් කියන තත්ත්වයට පත් වෙලා නැහැ. ඔව් දැන් අපි යම් කිසි රෝගයක් රට තුළ පැතිරෙනකොට වැඩිම අවධානයට ලක් කරන්නේ රටේ දරුවන් මේ රෝගයෙන් කොහොමද ආරක්ෂා කරන්න ඕනේ කියලා. දැන් මේ රෝගය සම්බන්ධයෙන් ගත්තොත් කොහොමද කුඩා දරුවන් ඉන්න දෙමව්පියන් අවධානය යොමු කරන්න ඕනේ තමන්ගේ දරුවන් ආරක්ෂා කරන්න? මම නැවතත් කියන්නේ මේක විදේශගත කෙනෙක් කියන්නේ බොවෙන් මේ හැකියාව තියෙන. එහෙමද අපි අර කෙනෙකුගේ බස් එක යනකොට නිකන් එක මොහොතක හම්බුච්ච නිසා හැදීමේ අවධානමක් නැහැ. හැබැයි අපි අපිට තේරෙනවානේ මේම පේන්න තුවාල තියෙන කෙනෙක් අපි කොහොමත් අල්ලන්න කරන්නේ නැහැ. ඒ වගේම අර විදේශගතව කෙනෙක් ඇවිල්ලා ඉන්නවා නම් ගෙදර ගොඩා දරුවෙකුට හෝ මෙමැනි රෝග ලක්ෂණ පේන තියෙනවා නම් වහම වෛද්‍ය ප්‍රතිකාර සඳහා යොමු වීම තමයි කරන්න ඕනේ. මොකද අපිට බලාගෙන ඉන්න ඕනේ සංකූලතා ඇති වෙනවද කියන එක නිරීක්ෂණය කිරීම සඳහා ඒ දරුවා අපි අපේ බාරයට ගැනීම ඉතා වැදගත්. ඒ නිසා අපි ඉල්ලීම වෙන්නේ දරුවන්ට මේ වෙනකොට ලෝකේ ගත්තොත් දරුවන්ට දෙන ප්‍රතිශතය ඉතාම අඩුයි. එනිසා දරුවන්ව මේ මොහොතේ අවධානයට ලක් වෙලා නැහැ ලොකුවට. හැබැයි අපිට අවධානයට ලක්වීමේ අවධානමක් තියෙනවා. එහෙම ලක්ුණොත් එම උන්ට අර සංකූලතාවය තියීමේ හැකියාවකුත් තියෙනවා. එනිසා අපි කළ යුතු දේ තමයි තමන් දන්න කෙනෙක් හෝ අපි ළඟ ආශ්‍රයක් තියෙනවා නම් විදේශගත වෙලා පැමිණි කෙනෙක් සහ ඒ රෝග ලක්ෂණ පේන තියෙනවා නම් ඒ විදේශගත වෙලා පැමිණි පුද්ගලයාට ඔය කරනාට රෝග ලක්ෂණ තුනත් ඔහුව වෛද්‍ය ප්‍රතිකාර සඳහා යොමු කිරීම. එහෙම නැත්නම් තමන්ට ඒ වගේ තමගේ දරුවෙකුට ඒ වගේ රෝග ලක්ෂණ තියෙනවා නම් අවශ්‍ය ප්‍රතිකාර සඳහා යොමු වීම. ඉතාම පැහැදිලිව කියනවා නම් කිසි කෙනෙක් බය වෙන්න ඕන කාරණයක් නෙමෙයි. එහෙම නැත්නම් කිසි කෙනෙක්ව කොන් කරන්න අවශ්‍ය කාරණයක් නෙමෙයි. මේකෙදි තමන් ඉදිරිපත් වීම තමන්ටත් තමන්ගේ පවුලයටත් සමාජයටත් කරන විශාල සේවයක්. ඔව්. දැන් ලෙඩක් කිව්වහම අපි බලනවා මේක රිකවර් වෙන්න එහෙම නැත්නම් සුව වෙන්න කොයිතරම් කාලයක් යනවද කියලා. එහෙම වාර්තා වෙනවද වෛද්‍යතුමනි මේක නිට්ටාවට සුව කරන්න පුළුවන් රෝගී තත්ත්වයක්ද? ඔව් නිට්ටාවටම සුව වෙනවා ඇත්තටම. අපි කියන්නේ self limiting එකක් කියලා. කියන්නේ අපි දන්නවනේ පැපොල හැදුනාම ඒක තමම ප්‍රතිශක්තිකරණය හදාගෙන ප්‍රතිදේහ හදලා ඒක හොඳ වෙනවා. ඒකේ සංකූලතාව තුන තමයි මේ ගැටලුව තියෙන්නේ. අර ඒ කාලය ඇතුළත තව කෙනෙකුට බෝ කරන්න පුළුවන්. දැන් වෙලා තියෙන්නේ තමන් හොඳ වෙන්න කලින් අර තව කෙනෙකුට බෝ කරාම මේක ස්ප්‍රෙඩ් වෙවි යනවා. ඒ නිසා තමයි අපි කියන්නේ මේකේ පරිස්සම් වීමේ අවශ්‍යතාවයක් තියෙනවා කියලා. අපි විශ්වාස කරනවා අද දවසේ මේ කතාබහෙන් ඔබට හොඳ දැනුමක් ලැබෙන්න ඇති කියලා. මොකද මේ වෙනකොට වඳුරුවන රෝග තත්ත්වය පිළිබඳව විවිධ අය විවිධ මත පළ කරනවා. ඉතින් ඔබ මේ වෙනකොට ඒ වගේ දුර්මතයන්ට නතු වෙච්ච කෙනෙක් නම් ඔබට වැරදි අදහස් මාධ්‍ය හරහා හෝ වේවා සමාජ මාධ්‍ය තුලින් හෝ වේවා එහෙම ඇසිච්ච කෙනෙක් නම් ඒ වැරදි මත නිවැරදි කරගන්නට අවස්ථාවක් තමයි අද දවසේ අපේ කතාබහෙන් ඔබට ඔබව දැනුවත් කරන්නට මේ කාලය වෙන් කරගත්තේ. ඉතින් අපි කතාබහට අද දවසේ සම්බන්ධ වුණා ශ්‍රී ලංකා ප්‍රජා වෛද්‍යවරුන්ගේ සංගමයේ ජ්‍යෙෂ්ඨ ලේකකාධිකාරී වෛද්‍ය නවීන්ද සොයිසා. වෛද්‍යතුමාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා කාර්යබහුල අවස්ථාවක අපිට වෙලාව වෙන් කර දීම සම්බන්ධයෙන්. ඉතින් යලිත් දවසක මේ වගේ කතා බහකින් ඔබව හමු වෙන්නට සූදානම්. අදට සමු ගන්නවා හෙට වෙනුවෙන් අද දවස අපේ වැඩසටහනින්. සියලු දෙනාටම ආයුබෝවන්. Hit the win-win. Other Davasa.